वेके कक्कन पीके कटरू नायट शोक भी इन्न एक भी धेवन आयत ब्रेक का गन पी के कट दूर न आयत शोक भी इन्न एंगट पटट सातुट साधन एहट कानट मिहिर वेदन बेकरी गेदर बेकरी गेदर बेकरी गेदर बैलू कजरा मेट हेलावे प्रेम गीत विरह गीत एक पुकुरट गायावे अलंग यादुवाना पल बल बल हिंदी भी सकुट सिना मैद इंद हिट किलन हन एहेली රහත ඇඟට වුණට රස මුසු දේ හදාවි බයිසිකලෙන් වීල් එකෙන් ගම පුරාම වේදාවි අතට වඩා හෙට හොඳයි සුදුරු හීන මවාවි ඉහළ නගින මං හොය හොය එමින් අඩිය පියාවි බේක් වෙවි දැවෙන අයට බේක් එකක් ගන්න पीके कटरू नायट शोक भी इन्न एंगट पटट सातुट साधन एहट कानट मिहिर वेदन बेकरी गेदर बेकरी गेदर बेकरी गेदर मगे अम्मट मंग कोई तरह आदर है अपे अम्मा अपे देन्ना वादा ना मुन तरह मांजी ना दुख विंद මගේ පවුල දාලා ගියේ අපේ අම්මා හින්දා තමයි. නමුත් මං ඒ ගැන අපේ අම්මා ගැන වෛරයක් හිතන්නේ. ඇයි ඒ? ඒ මගේ අම්මා හින්දා. අන්න බලපන්. උඹලත් ඉගෙන ගනින් අම්මලාට ගරු කරන දුවෙක් වෙන්න. දුවලා නම් ඉතින් මන් දන්නේ නැහැ. මම මේ කිව්වේ පුතාලා ගැන. ආ. දුවලත් එහෙම තමයි. ආ. දුවලත් තමයි කියලා නේද? අනේ මල්ලියේ උඹ ඔහොම අම්මා ගැන කියනකොට මට මතක් වෙන්නේ මායේ අම්මා මායේ අම්මට මට හරියට සලහ ගන්න බැරි වුණා බං ඇයි ඒ ඇයි ඒ කියන්නේ ඉතින් අම්මා හැම තිස්සෙම මගේ වැරදි දකිනවා ඉතින් මං අම්මත් එක්ක හැම වෙලේම රණ්ඩු අල්ලනවා අම්මා මැරෙනකොට මං අම්මත් එක්ක තරහයි අන්තිම මොහොතේ මට අම්මගේ මූණ බලලා කතා කරන්න බැරි වුණා බං ඒකයි මට දුක अके अभी कवदावत काट्ते कवत तरावे ने नारकाई कवद दरने अभी तो मैं मनुष्य मैं आंबवे ने अंतिम वाता उड़ दिए हम बे की यमना हारी अभी तबे दरुआंटे तमंगे देवल दिवनु करके नोने के ला उनंदु ऐति करान दोने इतनी को हम तो बांगे कराने अभी बालू को हम तो कराने पुलवां के අනේ ඉතින් මට නම් ඕවා කල්පනා වෙන්නේ කවුරු හරි හීනෙන් මත ඇවිත් කිව්වොත් තමයි හොඳ වැඩේ හොඳම වැඩේ ඔය කියන දේවල් කරන්න දෙනවට පව් ඉතින් ලොක්කි ඉඳලා ඔය ගම වටේ ඇවිදින්න ගියේ මෙච්චර රෑ වෙනකන් ගම වටේ මොනවා කරනවද බය වෙන්න දෙයක් නැහැ ඉතින් වාටියා අයියත් එක්කනේ ගියේ බය වෙන්න දෙයක් නැහැ කියලා හිතුවට ඔන්න බලන්නකෝ තව ටිකකින් බය වෙන්න දෙයක් තමයි වෙන්න යන්නේ මේ අම්මකෝ අම්මා කුසියේ වැඩ වැඩ ටික ඉවර කරලා ඇඟපත හොදගෙන ඇඳුමකුත් දාගෙන යයිද නැහැ ලොකි හොයන්න නෑ නෑ දැන් අම්ම යන එකක් නෑ අක්කේ තවත් අපිට මෙහෙම බලාගෙන ඉන්න පුළුවන්ද ඒකනේ වම් මල්ලියේ මන්නා හිතුවේ නෑ මුන් දෙන්න මෙච්චර පරක්කු වෙයි කියලා මම පොඩ්ඩක් මගට කියලා බලන්නද මට වාටියා විශ්වාසයි
parak wena mata nam batia wat satap pagar wiswasane. Amme, Loki awad? Nae ne ba? Ane amme manggihin balan nade. Umba kau hekia be ande? Bane wene lum, mamai gihin balan dori. Malli, batia Loki da karudari akwat karad? Eh? Emana mangga kau usil lah, pampor nu udah dana panapiti. Nenek, himaben nenek, buat dia ya biar keyasa ini. Egane akkak ekke ya uwe. Itin ya uwa namba, Parisan kelar ya, boh ente kali ngek kerja nih ente pay. Balang itu lah bapa apa, mata itu mah dagen enna. Apa deh enna magi him balamu. Kadem ini dengannya stop kue, ini sepalika ini kambalag ni ini. Ah, nangi tahu mahavi nanti? Apa nanti handan ini balang ini? Si matik kemana ya? Oke, watia katakan nu agi huna nih. Eka nih ba, matad dengen huna nih. Me, ekstrem sepalika nangi nanti? Oi oi oi, watia katakan nu, tapi gua pain nih ini. Nak mau ambil di pas ni ini? Mata kadek set pura, bagi redit. Nee, kia kira. Rupuga anak nang ini kagak neba. Eh, unah di tim bodak, koyela balala balik kerap aja, onde. Kadek keragirin nak kagak neta mai, mata kadek keragirin anak lagi uwe. Eh, nang itu umpet beri dawas aku bisnis sekarang ini, neng kadek illai. Jago, eh mila lah bawa madu. Eh, mata mai bang kadek tiennu. Ung kadeh business world itu dina wa business sekar negara ya nak orang, ung kadeh lala unut e business sekar macam mana? Ah, eh unut mang, entar m taba alut kadeh dagan. But on on with dia tau me kadeh dagan, be? Ikal logo kadeh ni bayi bang, sama ni ka? Awak ti ete? Siri mal mal itu kenapa ni? Tapi khusyuk yang biwe nanti? Biwe biwe biwe. Empat aku la ni ete. Ane, tawam panak pula ane. Mama ni pading ni, angin. Dekane wati ay. Oka tapre kat hari parak pula ya nama ni oka tu. Muta one, ape bela dama padu keran. Si palika nanti, bener dekat tu si mal mal ni, bela orang tama yang ni. Eunatai. Minisuh, anda teman badan gini inne melalui pang tiennu orang nekat deh, itu kan minisuh tu panah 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 gini, apa pang ti kalang kanan puluan ni aye, kau kerana badan malam tu. Thank you.
සබ්බලි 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 ඔහොම ඉන්නවා සබ්බලි දැන් ඔය වැටෙන් නැද්ද නෑ අද වැඩට යන්නේ නෑ කියලා හිතුවා තා මාව දැකලා නේද වැටෙන් එක නැවත්තේ ආ නේ නේ මේ හුනේ චිච්චි ගේවනේ ඌන කොයිදන්නේ මේ පාරයිනේ මේ පාරයිනේ කබරේ ඉන්න පුළුවන් නම් හුණන්ට ඉන්න බැයිද? අත්තික්කේ ආ දැන් එතකොට ඔයා මටද කබරේ කියලා කිව්වේ? තොප්පිය හරනම් දාගන්න එකයි ඇත්තේ. අනේ මේ සබ්මලි මේ මං ඔයාට කියන්න ආවේ එදා කියන්න ආපු දේම තමයි. ආ එහෙනම් ඉතින් මං ඒක දන්නවනේ. මට යන්න දෙන්න. අනේ මේ සබ්මලි මේ පොඩ්ඩක් අහන්නකෝ අනේ. එයාලා අපිට ඊර්ෂ්‍යා කරනවා. ඒකයි එහෙම කරන්නේ එයාලා. ඔයාට එච්චර දෙයක් තේරෙනව නම් ඇයි උන් එක පාටි වලට ගියේ? හරි හරි ඉතින් මට පාටිට ගියාට පස්සේ තමයි තේරුනේ උන් ඒ වගේ ගෑනු කියලා. මේක තේරුම් ගන්න ඉතින් මන්නේ තෝ පාටි වලට යන්න ඕනේද? නෑ උන් ඒ වෙලාවේ මැඩම් වල්ලගෙන එන ජරා කතා වගේකුත් කිව්වා. එහෙම වැඩ කරනවා නම් ඉතින් කිව්වහම මොකද? ආ දැන් එතකොට ඔයා හිතාගෙන ඉන්නේ මේ මං ජරා වැඩ කරන කෙනෙක් කියලාද? අනේ මේ පාලිත අයියේ මට කාවවත් යහමකට ගන්න ඕනේ නෑ. අනිත් එක ඉතින් ඔයාට ඒක තේරෙනව නම් මොකටද ඒ කෙල්ලොත් එක පාටි වලට ගියේ? මේ සම්මලි වා දන්නවනේ මං එහෙම පාටි වලට යන කෙනෙක් නෙමෙයි. අනික අපේ සංවිධානයෙන් ওই පාටි කියන හැම දෙයක්ම තහනම් කරලා තියෙන්නේ. අනික මං හිතුවේ මේ නිකන් අර මේ සින්දුවක් කියලා නටනවා කියලා විතරයි. ඇත්තද? අනේ මේ පාලිත අයියේ මාව අන්දන්න හදන්න එපා හරිද? ඔයා මෙච්චර කැම්පස් කොල්ලෙක් වෙලත් ඔයා දන්නේ පාටි කියන්නේ මොනවටද කියලා. හරි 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 හරි. හරි. මං ආයේ උනුත් එක කිසිම දෙයකට යන්නේ නැහැ. එච්චර. හරිනේ. හෙදින් ඔයා ඉන්න. හරි හරි. මම ඉතින් ඒ කට්ටියත් එක්කයි කතා කරන්නෙත් නෑ මැඩම් එක්කවත් අත්තික්කේ මැඩම් එක්ක කතා නොකර ඉන්න බෑනේ ඉතින් මොකද ඔෆිස් එකට ගියපම අනිවාර්යෙන් මැඩම් එක්ක කතා කරන්න වෙනවනේ ඔව් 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 එයාත් එක්ක හුරුතල් වෙන්න මම නැත් දවසක යන්න මේ සපුමලි මේ ඔයා එහෙම කතා කරන්න එපා ඔයා තමයි මාව මේ හැම දෙයකටම තල්ලු කරලා දැම්මේ අනේ මේ මගෙත් එක්ක ඇවිල්ලා නළුවෙක් වෙලා දැන් කියනවාද හැම දෙයක්ම කරේ මං කියලා මං ඔයාට කොච්චර කිව්වද මාත් එක්ක එන්න එපා කියලා අපමලි රාමට කැමැත්ත දුන්නා නම් මං ආයේ ඔයාලගේ පස්සෙන් එන්නේ නැහැ නේ නේ මං යනවා යන්න ඒ ඒ ඒ සබ්මලි ඒ සබ්මලි සබ්මලි ඔහොම ඉන්නකෝ සබ්මලි අයියෝ සබ්මලි අනේ සබ්මලි මොන දේ කරත් මාත් එක්ක කතා නොකරන් ඉන්න එපා අනේ මොනොත් මට මොනවා වෙයිද කියලා හිතා ගන්න බෑ ඕන දෙයක් ඕන කෙනෙකුට උනාවේ පාලිත අයියේ මට වැඩට යන්න දෙන්න අරටුවක්ම තමයි කිසිම වෙලාවකට නැවෙන්නේ නෑනේ අනේ කමක් නැහැ අයියේ පොඩි උදව්වක් කරන්නකො මොකද බං උදව්වක් කරන්න බැරි මම මේ ගමේ උන්ට කොයිතරම් උදව් කරලා දිනවද මම වැඩියෙන්ම උදව් කරලා තින්නේ අපේ අර වාටියට අර සේපාලිකාණන් ආ මේ හරි හරි උඹට ඒවෙන් වැඩක් නැහැ මොකද්ද දැන් උඹට වෙන්න ඕන උදව්ව අර එදාගෙන ආපු ලියුමට මට ඇප්ලිකේෂන් එකක් යවන්න වෙලා තියෙනවා මේ තියෙන්නේ අයියට මම මුද්දර ගාස්තුයි මේකයි දෙන්නම් අයියට පුළුවන් නේද මේක රෙජිස්ටර් තැපෑලෙන් යවන්න? අයියෝ ඕක මොකද්ද මං? මට ඕක කරන්න පුළුවන්. කොහොමත් මට දවල් කෑම එක කෑවට පස්සේ එතන ඒ හැටි වැඩක් නැහැ. මමයි මහත්තයයි තින් ඔය ගෙදර විස්තර, ගමේ විස්තර, හොල්මන් ෆිල්ම් ගැන ඌව තමයි කතා කර කර ඉන්නේ. ඒකත් හොඳ රස්සාව නේද අයි? ඔව් හොඳ රස්සාව. මේ මේ ඒක නෙවෙයි. අර උඹේ සිරිමල් මල්ලිගේ තියෙන හුටපටේ ගැන ගමේ උන් කතා කරනවා මට ඇහිලා තියෙනවා. දැන් මොකද්ද කියන්කෝ ඒකේ තියෙන අලුත්ම தත්තේ? தත්තේ කියන්නේ ඉතින් ඒගොල්ලන්ගේ ගෙදරින් තාම මට කැමති වෙලා නැහැ. ඒ කියන්නේ උඹට බෑගුවද? අනේ නැහැ. තාම අහලා නැහැ. මේ සිරිමල්ට කියපන් ඔක කෙලින්ම කටින් කියන්න බැරි නම් ලියුමක් ආධාරයෙන් කියන්න කියලා. මොකද කටින් කරන්න බැරි ගොඩක් දේවල් අපි ලියුම් වලින් කරලා තියෙනවා. එන්න බලපන් හරිද? ඊයේ රෑ මම හීනෙන් දැක්ක ජිජුලි හිනියෙක් මාව දැහගෙන යනවා.
මොකද්ද මම්මේ? ඒ කියන්නේ උඹ දැන් මේ මේ උන්ගේ බිත්තර වලට කන් දක්වන්නේ නැකද? නෑ නෑ බං. මම කියන දැන්ට ගිජුලි හිලිය මාව අරගෙන ගියා. මේ දැන් මට තියෙන ප්‍රශ්නේ මොකක්ද දන්නවද? මොකද්ද? උන් කොහොමද සිංහල දැනගත්තේ කියලා. ඒක තමයි බං මට තියෙන ප්‍රශ්නේ. මේ බොය යමින් ගමන් අර ඇල ළඟ තියෙන වංගු ගාවි මාව හලාගෙන බලයන් බං. මේ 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 මං ඒ පාරෙන් යන්නේ නෑ. මං අතන රුක්කත්තන ගාවින් හැරිලා යන්නේ. බලා අපි හැමෝටම බං කවදාරිව රුක්කත්තන ගහ ගාවින් හැරෙන්න වෙනවනේ. ඇයියේ? ඇයියේ කියන්නේ? යකෝ රුක්කත්තන ගහ ගාවින් හැරිලානේ කනත්තට යන්නේ. අනේ මාව අරන් යමන්කෝ. මේ වංගු ගාවට විතරයි බං. ඔය බලපන් ගොඩන්කි. ආයි නිකමටවත් මං මේ පාරෙන් නම් එන්නේ නෑ. අනේ අයියේ මගේ වැඩේ. උඹේ වැඩේ තමයි උඹේ වැඩේ වගේද බලපංගු දැන් මේ ගෝඩකෑන් ට්‍රාන්ස්පෝර්ට් එක ඒකට ඉතින් බල එන්න ඕන අපේ වාඩිය පැත්තේ මේවට සලකන්න ඔව් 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 උඹලගේ සලකිල්ල කෙසේ වෙතත් මගේ ගෑණි මට හොඳට සලකයි යම ආ යම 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 ඉතින් බරෙන් යන්නේ ආගේ දෙලක මේ යකෝ ආ යම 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 බරෙන් ඉතින් ඉතින් පුළුවන් කොච්චර හයියට වැට හැදුවත් අරකෙක් කුරප්පු වෙලා දෙපාර අනිනකොට වැටබිම ඔව් ඉතින් උන් හරක් කියලා උන් දන්නේ නෑනේ අපේ හරක් තමයි උන්ට හරක් කියලා නම දාලා තියෙන්නේ බම් මේ වත්තේ තැඹිලි පැල දෙකක්ම කාලා ආ කුසුමයක් අඩ හොදටම ගේන්දි කියලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ වැරදි. ඒගොල්ලන්ගේ වැරදි. ඔබ කියන්නේ දැන් මේ කුසුමයක්ගේ වැරද්දින්දද හරක් තැඹිලි පැල ගන්නෙ? නෑ. ඔය පැල නැති කාලෙට කුසුමයක්ක හරක් ටික වත්තට දාගත්තානේ තනකොළ කවන්. උන් ඒ පුරුද්දට එනවා. මේ වාටියා. අපි මෙතන බෝඩ් එකක් දාමුද? එන හරකෙක් වැට කඩාගෙන ඉන්නේ නැතුව ඉස්සරහින් වරෙන් කියලා. දැන් මොන හරකට කියලාද ඒ බෝඩ් එක ඇඳගන්නේ ආ බාපි මී මට ඇත්තම කියනවාද මොකක් ගැනද ඔය සිරිමල්ගේ කඩේට ඇයි නන්ද නංගිව වැඩට ගන්න කිව්වේ ඉතින් බං හොඳයිනේ ඈ උන් දෙන්නගේ ව්‍යාපාරේනේ උන් දෙන්න එක දිනු කරගනි එහෙමද නැත්තම් ඇල්පේ නිසා දවල්ට පෙරනවා කෙල්ල දවල්ට කඩේ එතකොට ගෙදර අර තැඹිලි පැලේ විතරයි නේද ඉන්නේ මේ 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 උඹ මේ අනිත් මිනිසුන්ගේ ප්‍රශ්න ගැන එහෙම හිතන්නේ නැහැ. ඒවා හිතට ගන්න එපා. ඒ මිනිස්සු ඒ ප්‍රශ්න විසඳගනි හොදේ. ආ මට දැන්නේ කල්පනා වුණේ. අනුන්ගේ ප්‍රශ්න වලට විසඳුම් දීලා තමුන්ගේ ප්‍රශ්න විසඳගන්නේ ඔවුනුත් ඉන්නවා. මොනවද බොඹ මේ කියවන්නේ? නෑදී මම කියන්නේ ඒ තැඹිලි පැලේ කන්න යනවා නම් ඉතින් හරකෙක්ම තමයි. බාරක කිව්වේ මටද? නෑ තැඹිලි පැල කනේ උන් ඉඳින් කොහොමත් හරක්නේ. ඔබට කියන්න බං ස්වර්ණමාව දාලා කියලා දැන් අවුරුදු 5ක් විතර වෙනවා. ඇත්තම කියනවා නම් මට දැන් ඒකගේ මූණත් අමතක වේගන යන්නේ. අයියෝ. ෆොටෝ එකක්වත් නැද්ද බල බල ඉන්නේ. මාගේදර තිබුණා. ආ උඩට රාමු කරපුවා. ඔක්කොම කුඩුපට්ටම් කළානේ. ඒකනේ බාප්පට ගහන්න බැරි කමට එයා ෆොටෝ ටික පොලිය ගැහුවද? ඒකි නෙවෙයි බං අපේ අම්මා. අම්මා අම්මයි වගේ වැඩත් කළාද? අම්මා පොළවේ ගැහුවේ නැත්තේ මාව විතරයි. ඈ කොයි ගෑනිද බං ඕවගේ දේවල් ඉවසගෙන ඉන්නේ? ඒකනේ ස්වර්ණ ගියේ. මේ බාප්පේ අපි දවසක යමුද ඔය ස්වර්ණ ලෑ ගෙදර? අපෝ ස්වර්ණගේ අයියලා මාව මරන්න පන්නයි. නෑ නෑ අපි ගිහිල්ලා විස්තරේ කියමු. එතකොට ඒක තේරුම් ගන්න පුළුවන් එකෙක් හරි ඒ ගෙදර ඉඳීනේ. හැබැයි ඉතින් එහෙම වෙනව නම් ලොකු දෙයක්. එහෙම වුණොත් ඉතින් මට මේ එක එක තැඹිලි පැල පස්සේ හිත හදාගෙන යන්න ඕනේ නෑනේ. හැබැයි බාප්පේ සමහර ගෑනු ඉන්නවා. Tamanට ඕන මිනිහව ඒ පවුල කඩලා හරි ගන්නවා. කඩලා හරි ළඟට ගන්නවා. ආපෝ. ඒ වගේ ගෑනු ඉතින් අපිට ගැලපෙන්නේ නෑ. මේ වාටියා. මේ මේකක් කරමුද? අපි තැඹිලි පැලේ ගාවෙන් බෝඩ් එකක් දාමු. පතොක් කිය. මොකද හරක් පතොක් කන්නේ නෑනේ. ආදි තින් ඔය ගොඩක් හරක්ට අකුරු කියවන්න බෑනේ. ඒකනේ. ඒ මේ මේක හිටෙව්වේ නැද්ද මෙච්චර වෙලා තේතියන් ඉඳලා. ඔන්න බලපන් අපිත් මා පුදුම හරක් ටික. ඒකනේ.
ඇයි තාත්තේ? ඇයි බාහිර පොඩ්ඩක් කඩේට වෙලා හිටා. මම වතුර ටිකක් නාගෙන ඉන්නම් ඈ. අයියෝ තාත්තේ. මං ගේ ඇතුළේ වැඩක් කර කර හිටියේ. අනික ඉතින් උදේම නාලේපැයි කඩේට එන්න. ඔබ කියනකන් හිටියේ මං. ඇයි බං? මේ වෙලාවේ බිස්නස් නැහැනේ මේ කඩේ උදේට විතරනේ බිස්නස් ටිකක් තියෙන්නේ. උඹට දින පොඩ්ඩක් හොදටම වාඩිලා කඩේ බලන්න ඉන්න. ඉතින් අපි දවල්ට කඩේ වහමුකෝ. ඔය බලහල්ලාකෝ ඉතින් උඹලා අපිට දෙන උපදෙස්. මේ කවුරු හරි පිරිමි කෙනෙක් ඉක්මනට එන්න. මොකද මහත්තයෝ කලබලේ? දේවදාර වැඩලා ඉන්නේ. අප්පද බොල දේවදාර ගස් බෙදනවාද? මේ කෘෂිකර්ම අමාත්‍යාංශේ වැඩද්ද? දැන් එතකොට දේවදාර කියලා අහල නැහැ. ඈ? අර අනාගතය කියන්නේ. ආ මේ ඇවිල්ලා දැවැට. කාර් එකේ ඉන්නේ ගිහිල්ලා වැඳලා ආරාධනා කරන්න. දුවේ. අනේ දේවදාර උතුමානේ නී. වඩින්න වඩින්න. වඩින්න. අනේ අපේ කඩේටත් වඩින්නකෝ. වඩින්න. එතන වාසි දෙන තැන මේක මගේ කඩේ උතුමානේ නේ මෙතන ආදරේ බෙදෙන තැන අප්පච්චි අපි ගෑනිට ඇහුණා නේ ඉතල ඉවරයි මං කිය ආදරේ කියන්නේ සත්ව කරුණා. හා මම සත්තුන්ට නම් කොහොමත් කරුණාවන්තයි. කිව්වට විශ්වාස කරන්නේ උදේ පාන්දර බනිස් ගෙඩියක් හතට අටට කඩලා දාලා බල්ල රෑනකට දෙනවා. අතවැසිය ඈ අපේ රාජකාරියට මෙතන සුදුසු තැනක් වෙයි. එසේ තුමානේ නේද රාජකාරියට කිව්වේ? මේ ගමේ මිනිසුන්ගේ අනාගතය ගැන මට කියන්න පුළුවන්. එතකොට මිනිස්සු මෙතෙන්ට එනවා. කඩේට වාසි වෙනවා. අනේ හොඳයි හොඳයි. එහෙම දෙහෙමද හොඳයි. මුදලාලි ධන නිධානයක් ගැන හිතේ තියා ඉන්නවා නේද? එහෙමයි. හරියටම හරි ඒක. හරියටම හරි. තව දේවල් මට පස්සට කියන්න පුළුවන්. මට උණුහතරයක් ගන්න දෙනවද? ඒ කෙල්ලේ උණුහතර එකක් අරමනේ. තාත්තේ මේ කවුද කියලාත් අපි හරියට දන්නේ නැහැ නේද? කවුද කියලා දැනගන්න ඕනද? හරියට කිව්වේ අනාවැකි අපිට දන්න නිතානේ ගැන. අතවැසිය බලව. ගමේ මිනිසුන්ට කිව අනාගතය ගැන කියන්න පුළුවන් කෙනෙක් ඇවිත් ඉන්නවල්. අපරාධනේ අපේ අංගවාමි හිටියනම් මෙහෙම කරනකොට මුළු ගමටම පණිවිඩ යවනවා. මුදලාලි ආදරය බෙදනා කිව්වේ ගමේ බවලත් උදුවේටත් බෙදෙනවා. අප්පච්චි ඒ වඳින්නම් අපේ හාමිනේ ඉස්සරහනම් මගේ වැරදි කියන්න එපා උතුමානේ නේ හොඳේ. මං ඒ වගේ බලු වැඩ කරන්නේ. හොඳමයි හොඳමයි. අපි බනිස් ගෙඩියක් කඩලා කමු. මේ බිස්කට් එකක් කමුද? ඈ කමුනේ. අහ කමු. ඉන්න. නියමයි නේද ගුරු? තන මරු. හත්තිකේ. පාලිතයි? අද මොකද මේ තනියෝ? බාරකාරය මණ්ඩලේ නේ? එයා ඉතින් ඉන්නවා යනවා. ඉතින් ඉන්නවා යන කෙනා වා කැමති නැද්ද ඉතින් ළඟින්ම තියාගන්න. මට විතරක් එහෙම අදහසක් තිබිලා වැඩක් නෑනේ. ඇයි මේ සිරිමල්වාව ආශ්‍රය කරන්නේ බඳින්න නෙමෙයිද? බඳිනවා කියලා තමයි කියන්නේ. කොහෙද ඒ උනාට කිසි උත්සාහයක් නෑනේ. නංගිට සිරිමල් මංගර මොනවා හරි කියලා තියනවද? කියලා තියෙනවා. අයියත් බේකරි ගෙදරට සම්බන්ධ වෙන්න සෑහෙන උත්සාහ කරනවා කියලා. නැත්තම් පුදුම උත්සාහයක් කරන්නනේ. ඒ වුණාට මේ බේකරි ගෙදර ඉන්නේ උන්ට කිසිම හිතප්පුවක් නැහැනේ. අනේ මන්ද දැන් නංගි වුණත් බලන්නකෝ සිරිමල්ට කොච්චර දන්නන් ට්‍රයි කරනවද කියන්නේ. ඒත් මූ ගණන් ගන්නෑ ඈ. ඇයි සපුමලී අයියට මොනවද කියන්නේ? නෑ නංගි සපුමලී නිකන් ඉන්නේ. එයාට ඕනේ
Ini nih, gimana? Batran terin nih, muka daya kian nih. Apa sih Sirimal lagi ke toh muka tiak mata pena? Mi, langgi mi. Tapi dia nih, ikut tuh lagi emak gang. Ane mata nang gue game gahan nona nih. Mata mi ati bela tiin nih. Mungkin itu honda tuh meri dila tiin nih. Mi, mai di. Sama nih melo ke. Amaru yang laba gan nih dewal tawai. Pergi batna ke waktu. Ocher itu mah game pen nona nih. Hari nih mama ya game pen nana nona. Hari, api bersalah ini muko, kau dari manggi mai urat jati ini. Ah, makanya, manggil na parak kuat, arak sekejap tuh thambila lagi. Hati ki, ada yang ngai, nenek lah masih al katakan makanya ini. Memangnya Bali tu, emang benda ini sambar itu ada udah kadu. Anak dekat ni Bali tadi, meyate eva keran nona ne. Nenek nanda. Mang apa dengan sambat dengan nama itu? Mang gue sapu gay, balik dengan sambat dengan. Aitu, hari hari hari. Mang sapu melihat kuhumari, mata kiamat dikerjakan. Mang ek kerjakan mau. Memang balik dengan. Apa sapu melihat, orang citra beri orang panjang mana mana. Eh, mana orang panjangnya nanti ke citra beri ke, pradana lalu atte ke sambat dengan mak kerjakan tu. Pali tuh mau kau doain? Sya, maru nih. Hebei, emas samband dek ketikar gatut, ikat, dia nama apa lagi? Gilem. Enak nih. Miniat awalnya nalu udah hitagi agi uham. Eh, miniat satu rak kah? Mang hitanya pali tay, terangga pali nalu ekennya tak kau sadar nih. Hah, eva gian nabe. Ini hati kan nalu ekka gini, itu? Iting tamai. Hari hari ya, me? Aku betul ya. Nanti lagi terima. Baru janda aja, kadeh kau itu, evila sih ni kira. Aiy, kadeh kapang karuai panal. Bumble ada kiri, unta apple apa bunuga mang? Un kelimba muda lali mau apa agen doa kira? Bumble ada kiri. Ah. Oye, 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 oye. Katau kian patangga tu itu lagi, mama katau kian lebar. Ay, jangan kadeh ni muka tu belati ni. Mana ini? Kadeh tu hina balan ni ke kebilal? Jago kadeh anu ni hina balan ni. Apa dah tu tu hina penuh ni? Egeri, bab pelrak itu kotor, sihat lalu lagi agiwa di kotor, patah lassan hina pen ni. Me, balat kian de, mama marah hina dekani. Mama dekki kahwin tu anu ada. Maria, mana Maria yang hina dekka tu? Oh, mana dekka? Pelatuk yang mana Maria? Tani kerap yang handi Kumaria lagi. Hari tu, bodi beraskan kipet timun. Mu memang kadua memang kerana nama kita seratino. Mat memi tiya, mampu kita kari. Dewa, ya kau memi Albania yang memi aneh kedua. Oh, itu hina ni. Abang ko, memi istirahat no, mam memi balala, panah buka mam, marah je papuat, dunia payinge ka, mage dayi hamu durampa, mage tali sepena ke hamu, marah aje kira satu orang tu bang. Ko, mam payinge alat ini bang ini piti. Dawas tu nak gya ke hamu, mage tali se jasad tu terbat den, amma ba. Mama kian ni hema hina nevei bang. Ini uttamaya hina balal api ti cerah deh ni monoat kira kianu wa. Api ti nang ayak kian deh agne. Ini reda tapi meri deh khalik katagerno. Nee, jinat asa ke kollar kia la. Meri kakam meno kia la. Iting eka deh lebu nade. Nee, taman nee. Eka deh bim balal agen lu inne. Rahula kapan duitur lu olusan. Ah, me. Uta meni ka hambulat mang oka bistras segaran na, netan na. Oya Sunita ke kelat tak? Oya ada Paul prasmi tienna ni ede kelat, kira tienni? Malle, oh nama kini kita Paul prasmi tienna ni bang. Oya kini kita muna dah kama kian na puluan ni, oya Paul prasmi malih miri kelain ni kelat, kahat tak kian na beri? Nae nae, eh utta meya boru ikian awak lapar tak kian na beri? Ah. Dan muka dia kaki nama? Eka kian depa?
ඒ උත්තමයා දේවදාර. දේවදාර? යකෝ දේවදාර කියන්නේ ගහක් නේ. අනේ කවුද දන්නේ යා රුක් දෙවියෙක්ද කියලා? කඩේ ළඟ නේද ඉන්නවා කිව්වේ? ඔව්. නේ. පොරවක් අරගෙන ගිහිල්ලා ඒක ගඟට වීසි කළා. ඒකට කියපන් අරන් දෙන්න කියලා. ඈ එතකොට ඌ රත්තරන් රිදි පොරවල් දෙකක් අරන් දී. ආ කරා. මේ ඕක අපිම බල දන්න කතාවක් නේ හැමෝම දන්න ඕක. ඈ බල හැමෝම ගිහිල්ල ඉවරලා දැන්වත් වෙනත වටහගනින්. වෙනස වටහගන්න. මං එතනට යන්නේ නැහැ. ඔබ ගින් ඒකට කියපන් මගේ ගාවට ඇවිල්ලා ෂොට් එකක් දාලා වෙනස තේරුම් ගන්න කියලා. මේ දෙය බුදු විතරක් නෙමේ. නර පණුවත් එනවා මගෙන් ෂොට් එක ගන්න. ඒ හැමෝම මත්ත සරෙන්ට. හරිද? දැන් උඹලා හඳාපු කාරණාවල් හිතේ තියාගෙන බුලත් අතට අරගෙන පඳුරු එහෙම තියලා ඈති කරලා ගනින්න. මේ මුදලානි ඇත්තටම මේ අපේ හිතේ තියෙන දේවල් කියනවද? කියනවා බං කියනවා කියනවා විතරක් නෙමෙයි උඹලට ඉස්සරහට වෙන්නේ මොනවද කියලා කියනවා. මුදලාලට කිව්වෝ දැන් හරිද? හරි බං හරියටම හරි කිරි ගහට යන්න වගේ කිව්වනේ. මට කිව්වනේ ළඟදී ලොකු උත්තනස්කන්ධයක් ලැබෙන්න යනවා කියලා. නෑ ඉතින් ලැබුණද? තාම නෑ ලැබෙන හින්දා තමයි ඉතින් මම මේ සන්තෝෂයෙන් ඉන්නේ මෙච්චර. දේවදාර උත්තමයන් සැපත් වෙන්න යන්නේ. ආ ආ වැදගත්. සාදු කාර්ය දියල්ලා. මේ උත්තමය මාව අඳුරනවද? උඹලා ඔක්කොම මන් දන්නවා බං. බරි වාසනාවන්තයි. බේක්මන්ට දියුණු වෙනවා. අනේ ඕක අපේ මැරිච්ච ආච්චිත් කිව්වා. ආච්චි සල්ලි ගත්තේ නෑනේ. මේ මට කියන්න පුළුවන්ද මම කොහොමද දියුණු වෙන්නේ කියලා? ගෙදර පූසව ඉන්නවනේ. අපේ ගෙදර නෑ හැබැයි අහල පහල නම් ඉන්නවා. උන්ගෙන් තමයි ඔබට හරියන්නේ. ඒ කොහොමද පූසන්ගෙන් හරියන්නේ? අහල පහල වුණා මොකද බං පූසෝ. පූසොන්ට හොඳට සලකම. අපේ ගෙදර ගෑණි කැමති නෑ අහල පහල පූසොන්ට සලකන මට. ඒකි කියනවා උන් ඇවිල්ලා වත්තේ ජරා කරලා යනවලු. එහෙනම් ඉතින් ඔබේ ගෑණියෝ මහා ගෙදර යනපන්. අපෝ ඒක නම් ලොකු සැනසීමක්. ඔබ යන්න කලින් මේ භූමියෙන් මුදලට මොන හරි අරම්පලයක්. මේ භූමියෙන් මුදලට මොනව ගන්නද? ඇයි බං ඔය තියෙන්නේ මේ ඕනතරම් බඩු මුට්ටුව මේ කඩේ? හරි හරි එහෙනම් මට මේ සීනි 500ක් දෙන්නකෝ. ආ හරි හරි. ආ ඔකේ. ඔබට විශාල ලොකු කාදරයක් පෙන්වන්න කර. අනේ දේවදාරුත්තුමේ අපේ ගෙදර පොදු 5 දෙනෙක්ම ඉන්නවා. එහෙම වෙලක් කොහොමද මට කරදරයක් වෙන්නේ? මෙතන ඇවිල්ලා පූස ප්‍රශ්නයක් නෙවෙයි බං තියෙන්නේ. උඹගේ නැන්දම් මගේ උඹගේ තියෙන ප්‍රශ්නයක්. උන් දෙමරිලත් අවුරුදු 3ක් වෙනවා. හරි හරි. ඒක මං දන්නවා. ඔබේ නැන්දම්මා වැහෙනවා ළඟදිම දුවට. මේ උඹට සීනිපන්සිය කිරන්නද? එහෙමයි. දැන් මේකෙන් උඹත් එක්ක එහෙම හැවිදින් ගියන්න එනවා කියන්නේ. උඹට තියෙන එකම ගෙදර එක්කගෙන යන්න. මේ අපේ ගෙදර? ඔව්. අපේ ගෙදර එක්ක ගිහලා? ගිහලා මට කියපන් අම්ම මෙන්න මම ලේඩිව එක්කගෙන ආවා කියලා. ඔහෙම කියන්න බෑ. සේපාලි කණන්ගිට ඇහෙනවනේ. ඇහෙන්න තමයි ගොනෝ කියන්න ඕනේ. ආයි බෑ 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 සේපාලි කණන්ගිට ඒක ඇනගෙන ඒක අපේ ගෙදර දෙක වෙන්න ගෑගයි. එහෙම වුණොත් උඹ කියපන් අම්මට අමාරුයි. අම්මට මැරෙන්න කලින් මගේ නෝනාව බලන්න ඕනේ කිව්වා.
ඉතින් මට එකගෙන යන්න ඕන කෙනෙක් නැති හින්දා නංගි එකගෙන ආවා කියලා. ඊදී බලා. එහෙම කිව්වහම සේපාලිකා නංගිට මං ගැන දුකක් ඇති වෙයිද? දුක විතරක් නෙමෙයි බං. උඹ අම්මට සලකන පුතෙක් කියලා උඹ ගැන සතුරු හිතයි. ඒ උඹටත් මාර අදහස් නේ මං ඉන්නේ. ඒ කොහෙන්ද බං ඔබ උඹ ඉගෙන ගත්තේ? මං ඉස්සර පත්තරවල යන කතා කියවනවානේ. හා හා. උඹට කියන්න වාටියා. එක කතාවක් තිබුණා. ඔව්. ඒකේ කොල්ලගේ ඔපරේෂන් එකට සල්ලි හොයන්න. ඔව්. කෙල්ල පාරේ හිඟා කනවා. බෑ. කවුද හිඟා කන්නේ? බෑ හිඟනවා දෙබලා. මේ මම. ඔව් මේ මේකල් ධර්මදි හිඳා ගස් කපන්නේ නැහැලු මේ අතට ආදායම් මාර්ගයක් නැහැ කියලා දැන් හිඟා කන තත්ත්වයට පත් වෙලා කියලා මේ කියන්නේ. මේක මොන බොරු කතාවක්ද? ආ කැලේ දර හිඟ වෙන්නේ කොහමද? මෙච්චර මේ ගස් කොළන් තියෙන කැලෑවේ? මේකනේ සේපාලිකානන්ගේ. මං කවදාවත් කැලේ තියෙන හොඳ ගස් කපන්නේ නැහැ. පරණ මැරිච්ච ගස් තමයි කපන්නේ. ඒ වයින් හොඳ දර තියෙන්නේ. ඒ කියන්නේ හොඳ දර කපන්නේ. මේ සේපාලිකානන්ගේ අපේ අම්මට ගොඩක් අන්තිමයි. නැන්දට සනීප නැත්ත? ඔව්. මේ අපි දෙන්න අපේ ගෙදර ගිහිල්ලා එන්න යමුද? නෑ අපි දෙන්න. හැබැයි අපේ අම්මවත් ගෙනියන්න ඕනේ. මොකද අපේ අම්ම හැමතිස්සෙම කියනවා එයාට ඔයගේ අම්මව බලන්න ඕනේ කියලා. ඔව් මම අම්මත් එක්ක කතා කරලා මටයි අම්මටයි ලේසි දිනයක් දාගෙන අපි යන් ඔයගල ගෙදර. මේ හංගි මං හිතන්නේ මේ අපේ අම්මගේ අසනීපේ දැන් හොඳයිද කොහෙද? මේ අම්මට? ඔව් මේ අසනීපේ දරුණුවටම ගිහිල්ලා හොඳ වුණා කියලා තමයි පරිණිඩේ ආවේ. දැන් සනීපේ මං හිතන්නේ අපි නොගියට අවුලක් නැහැ. එහෙමද? හරි හරි හරි. මේ දෙබලා අයියේ ඔයා ආයේ කැලේ යනවා නම් දර කපන්න ඕනේ. මාවත් ගෙනියන්න ඕනේ. තනියම? නෑ ඔයත් එක්ක. ඔයත් ඉන්නවානේ. අනේ කියන්න. අනේ මට දර කපන්න යන්න ඕනේ. ඒ වාඩියා. ඈ කෙල්ලුඹත් එක්ක යන්නත් එනවා කියන්නේ. පොඩේ කිව්ව ඕන තැනක අරයි යන්න පුළුවා. හරි. මගේ කී තියෙන හැදිච්ච ගමට කියන කතා මට බය. ඕක වෙන එකෙකුට කිව්වනම් ඌ අනිවාර්යයෙන්ම මේකව කැලේ එක්කන් යනවා දර කපන්න පෙන්නා. හැබැයි පුතෝ එහෙම දෙයක් වුණොත් නම් උඹට හුප්පේ තමයි. ඒ මෝරියෝ අර බලපන් අර කොල්ල දිහා. අර ජෝන් බාස්ගේ පුතා? ජෝන් බාස් කිව්වේ අර මේසන් වැඩ කරන්න අපේ දිහා කොම්පියුටර් දාන්නා. ඒකට කොහෙන්ද මෙච්චර ලස්සන කොල්ලේ? ඒ එල්ල දෙන්න. මං කිව්වේ අර බේකරියක් තියෙන රස පාන් හදන මෙයෝ. මේකේ අනාගත හිමිකරු. අනේ අම්මේ බේකරියක් තියනනම් කොච්චර හොඳද. ඒකට ඕන වෙලාවක පාන් කන්න පුළුවන් ඒනේ. ඒක තියෙන්නේ උඹේ අතේ. උඹ 64 මායිමම ලෑස්ති කරගනි. මං ඒක එක්ක කතා කරනවා. වචනේ කැරකුණොත් මං උඹලා දෙන්න තියලා කඩේට යනවා. මං එනකම් උඹ කතා කරන්න ඕනේ. වරින් යන්න. ආ මේ මල්ලි නේද දා කඩේ යුවේ? ඔව් අක්කේ. මොකද කඩයක් හරි ගියාද? අනේ ආම නැහැ. ඒකනේ මං කිව්වේ මගේ කඩේ අරගන්න බිස්නස් එක පටන් ගන්න. මේ ඉන්නේ මගේ දුව මනෝරි. අක්කට මෙච්චර ලොකු දුවෙක් ඉන්නවා කියලා මං දන්නේ නැහැ. එහෙනම් ඉතින් මං නැන්ද කියලා කතා කරන්නන්නේ. දැන් එහෙම කිව්වට කමක් නැහැ. පස්සේ අම්මේ කියලා කතා කරයිනේ. මොකද්ද කිව්වේ? නෑ නෑ ළමයෝ මං කිව්වේ මගේ පෙට්ටි කඩේ ගන්න. අරන් බිස්නස් එක පටන් ගන්න. මෙයත් මේ දවස්වල ගෙදර ඉන්නේ. මම මෙයාවත් දෙන්නම් ඔයාගේ වැඩට. අයියව දැක්කම කඩේ වැඩ කරන්නයි හිතේ. තාම කඩේ දාගන්න තරක් නැතුව කොහොමද කඩේ වැඩ කරන්න ආවද? හරි ඉතින් ඔයා අපේ කඩේ ගන්නකෝ. දෙන්න පොඩ්ඩක් කතා කර කර ඉන්න. මම පොඩ්ඩක් කඩේට යනවා. නංගිව බලා ගන්න ඕන හොඳේ. කලින් මිලියනපති සෑම දිනකම ලක්ෂපතියයි සෑම මාසයකම මිලියනපතියයි. දේවදාර කියලා බුද්ධිමත් එල්ලු. තමුන්ට ඕනේ තමුන්ගේ ගෑණිව ගේ ඇස්සෙම තියාගෙන හරියට අල්මාරියක් කණ්ණාඩි මේසයක් වගේ තියාගන්න.
මට බලා ගන්න ඕනේ ජෝන් බාස් ආපහු ගමට එන්නේ කවද්ද කියලා. පාටි අයියේ අපි ගිහින් අහමු. එතකොට එතකොට අපි පිස්සු ගන්න වෙද්දද? පිස්සු ගන්න වෙද්දද? ආ! කකට වෙටි. බලන්න බලන්න.